පහක් දාපන් අංජි බෝඩ කියනවා. ඌරෙක්ගේ අදෝ මුඛයක් වගේ කට තියාගන්න නෑ. රෙන්ඩු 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 කිය ඔන්න රෙන්ඩ කියනවා. රෙන්ඩ වෑ මේක ඇතුලේ. ඔන්න 2 3 4 5. කතන භාෂාවේ සහ ලිඛිත භාෂාවේ සංඛ්‍යා දෙමළ වලදී වෙනස්. කතා කරද්දි තියෙන එක විදිහක්, ලියද්දි තියෙන්නේ තව විදිහක්. තේරුණාද? ඔව්ද? දැන් ඔයා එක දන්නවා. එකට අපි මොකද්ද කියන්නේ කියලා කියන්න. එකට කියන්නේ අපි දැන් ලියද්දි ලියන්නේ ඔන්රු. හරි. මෙහෙම ලියන්නේ එක ඔන්රු ஒன்று ஒன்று 2 3 4 5 ඔය ඇඟිලි දාලා දදා කියන්න අමතකයි නා. 1 2 3 4 5 6 1 1 ஒன்று லியாන්නේ ஒன்று කියන්නේ 2 லியாන්නේ 2 லியாන්නේ 2 උච්චාරණය 2 3 4 5 5 5 5 6 6 6 6 6 කියන්නේ 7 7 ලියන්නේ නේ උච්චාරණය 7 7 ඔයා ඒවා හිතන්න ඕනේ නැහැ දිව එන විදිහකට දැනට කියන්නකෝ 8 9 10 කියන්න බලන්න 1 කියන්නේ 1 2 3 4 5 6 7 8 9 10 10 හරි ළඟ ඉන්නවා නම් එක්කෙනෙක් ළඟ 10ක් දාලා කිව්ව හැකි 10 5ක් දාලා කිව්ව හැකි 5 මතක තියාගන්න දාමු 5ක් කියනවනේ දාන්නකෝ 5ක් කතා කරද්දි කියනවනේ දාපම් මචං 5ක් දාපන් 10ක් දාපන් කියලා කියන්නේ දෙමළෙන් පෝඩු උච්චාරණය පෝඩු 5ක් දාපන් අංජි පෝඩු කියනවා කතන භාෂාවෙන් අපි ලියද්දි අයින්දු කිව්වට කතා කරද්දි අයින්දු පෝඩු කියන්නේ තේරුණාද කතා කරද්දි අයින්දු පෝඩු 5ක් දාපන් හරි දෙකක් දාපන් කියන්නේ නෑනේ ඇයි එකක් ඉල්ලන්නකෝ දෙකක් එහෙමනම් ඉස්සර ඇඩ් එකක් ගියා ඒතර දෙකට කියන්නේ බබා ඉරණ්ඩ දෙකට කියන්නේ අපි ඉරණ්ඩ හරි තුනට කියන්නේ මූන්ඩ්‍ර ලියන්නේ මූන්ඩ්‍රූනේ හතර නාන්ග පහ අයින්ද දැන් මේ ටික ලියන භාෂාවේ ටික කතන භාෂාවේදී එකට කියන්නේ ඔන්රු නෙමෙයි සමහරු ඔන්න කියනවා ඔන්න සමහරු ඔන්ඩු කියනවා ලියන්නේ ඔන්ඩ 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 දෙක ඉරණ්ඩ දෙක ඉරණ්ඩ කතා කරද්දී ඉරණ්ඩ කිය ඉන්නේ රෙන්ඩ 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 ඔන්ඩ රෙන්ඩ ඔන්ඩ රෙන්ඩ ඔන්ඩ රෙන්ඩ ඔන්ඩ රෙන්ඩ රෙන්ඩ නෙමෙයි සමහර අය කියද්දි කටලගෙන රෙන්ඩ රෙන්ඩ කියනවා ඔන්න රෙන්ඩ කියනවා රෙන්ඩ බෑ මේක ඇතුලේ කියන්න බලන්න ඔන්ඩ රෙන්ඩ කියන්න මට ඇහෙන්න කියන්න ඔන්ඩ ඔන්ඩ රෙන්ඩ ඔන්ඩ රෙන්ඩ ඔන්ඩ රෙන්ඩ රෙන්ඩ කියන්නේ සිංහල ඔන්න රෙන්ඩ ඔන්න රෙන්ඩ ඉට්ට යන්න ඔන්න වෙන්න තියෙන්නේ ඔන්න රෙන්ඩ හරි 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 දාන්න තටමලා දාන්න ඒ ඔන්න රෙන්ඩ වෙනම කතාවක් තේරුණාද රෙන්ඩ කතා නෑ මේකේ සිංහල අයට දෙමළ වචන උච්චාරණය කරද්දී ඔය ඌ ශබ්දේ කියන එක කියන්න හරි අමාරුයි කියවෙන්නේ නෑ ඇයි සිංහල වල එහෙම උච්චාරණයක් නෑ ලියන විදියට කියවෙනවා ගොඩක් තැන්වල නමුත් දෙමළ වලදී ලියන විදිහට උච්චාරණය කරන්නේ රෙන්ඩු කිය හරි රෙන්ඩ දෙමළ වලදී රෙන්ඩු කියලා ලියලා උච්චාරණය රෙන්ඩු කියලා ඌරෙක්ගේ අදෝ මුඛයක් වගේ කට තියාගන්න රෙන්ඩු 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 කිය තියන්නේ රෙන්ඩ සමහර රෙන්න කියලාත් කියනවා රෙන්න කියලාත් කියනවා රෙන්න කියන්න කියනවා නම් උඹලා හරියටම කියනවා කියහම බං රෙන්න කියහම බං සමහරු එක් පැත්තෙන් පැත්තට වෙනස් වෙනවා සමහරුගේ කියනවා රෙන්නු රෙන්න කියන ඔන්න රෙන්න කියනවා කියන්නේ රෙන්න රෙන්න ඉන්න ඔයා කියනවා රෙන්න තුනට මූණ්ඩ කියලාත් කියනවා
මූණ්ඩ හරි තව තැන්වල කතන භාෂාවේදී මූණ කියලාත් පාවිච්චි කරනවා. මූණ. ඔයා මේ නයන්න උච්චාරණය වෙන හරිද? දිව වදින්නේ උඩද? මැදද? දතෙන් එළියට එනවද? දතෙන් එළියට අවිලා නහයට වැදිලාද මේ දිව තියෙන්න ඕනේ. එව්වා හිතන්න එපා මේ මුලින් ඉගෙන ගන්නකොට. නිකන් කියහන්. දැන් ඔබ සිංහල වලදී මූර්ධ ජනයන්න කියන කොටයි දන්ත ජනයන්න කියන කොටයි හරි මේ දිව වදින්න ඕනේ කොහෙද කිය බල බල කියනවද? කතා කරද්දි දිව වැදුනේ අතර නෙවෙයි මෙතන. හරි හරි අදහස වෙනස් වුණා. ඉස්සර අගමැති කෙනෙක් හිටියා ලංකාවේ. රත්නසිරි වික්‍රමනායක මතක විදියට. පොර කතා කරන්නේම බං ඔක්කොම ටික මහ ප්‍රාණ අකුරු දාලා. අපි බීම බොනවා. හරි දැන් බීම බොනවනේ මහ ප්‍රාණ කියන්න ඕනේ නෑනේ. බීම බොනවා. හරි එහෙම අමාරුවේ හරි භාෂාවක් පොඩක් අවුල් කරා එයා. ඔයත් මේ දිව වදින්න නෑ කොහොමද කි හිත හිතින්න එපා නිකන් කියන්න. මූණ්ඩ මූණ. ලියද්දි කියන්නේ මූණ්ඩ. මූණ්ඩ. ලියන්නේ මූණ්ඩු. ඔණ්ඩ රෙන්ඩ මූණ කියන්නේ ඔණ්ඩ රෙන්ඩ මූණ කියන්නේ. හතරට කතා කරද්දි සමහරු නම් නාන්ග කියලා කියනවා. තව සමහරු නාලු. ලියන්නේ නාලු. නාලු. කලින් කිව්වා වගේ දිව කොහෙද කියලා හොයන්න එපා. දිව හොයන්න පැය භාගයක් විතර යනවා නැත්තම් ඔබට. නාලු ලු කියන්නේ නාලු කියන්නේ. ඔණ්ඩ රෙන්ඩ මූණ නාලු කියන්නේ. ඔණ්ඩ රෙන්ඩ මූණ නාලු කියන්නේ. පහට අංජි කියනවා. තව සමහරු අංජු කියනවා. දැන් අපේ සිලබස් එකේ නම් ඔය ඔතන දීලා තියෙන පදේ තියෙන අංජු කියලා. උච්චාරණ අංජ. හරි. තව සමහර අංජි කියලාත් කියනවා. අංජි. තෝ මේ මට අංචි අදින්න දෙන්න එපා. ඒක වෙන කතාවක් ඈ. ඒක වෙන එකක්. ඒ අංචි ඒ පහ අදින්න එනව නෙවෙයි. ඒ සිංහල. මෙතන අංජ. අංජ. මෙතන අංජ මඤ්ඤොක් කලියදී දාන හල් ඤයන්න. අං එක. අංජ. මේ අපි මේ සිලබස් එක ඇතුලේ කතා කරගන්න තියෙන දේවල් ටික අංජි කියන්නේ ඔණ්ඩ රෙන්ඩ මූණ නාල අංජි කියන්නේ. ඔණ්ඩ රෙන්ඩ මූණ නාල අංජි කියන්නේ. හරි හරි කමන්නේ ඔන්න රෙන්ඩ මූණ නාලලු නාන්න වෙනවයි තින් මූණ. ඔව්. හරි. නැත්තම් ඉතින් කොහොමද කරන්නේ? ඔණ්ඩ රෙන්ඩ මූණ නාල අංජි. ඇත්තටම 6න් පස්සේ තියෙන ටික කතන භාෂාවේ ලිඛිත භාෂාවේ කියලා ලොකු වෙනසක් නැහැ අපිට කතා කරන්න. එක පහ තමයි තියෙන්නේ අපිට ගොඩක් කතා කරන්න. එකට බබා අපි ගන්නෙ ඔණ්ඩ කියලා ලියන්නේ. සමහරු ඔන්න කියලාත් කියනවා. හරි. ඒ අපි නමුත් මේක ඇතුලේ කතා කරන්න තියෙන මේ ටික ඔණ්ඩ රෙන්ඩ මූණ්ඩ නැත්තම් මූණ නාල නාන්ගු කියලාත් කියනවා කතන භාෂාවේ සමහරු අංජි නැත්නම් අංජි. ඔණ්ඩ රෙන්ඩ මූණ නාල අංජි. ඔණ්ඩ රෙන්ඩ මූණ නාල අංජි.